MX Excel වල තියෙන Trunc function එක ගැන මම ඔබට කියලා දෙන්නේ නැහැ. Trunc function එක වෙන්නේ ඉලක්කම් සංඛ්‍යාව ටයිප් කරලා තියෙනවා නම් ඍණ හෝ ධන හෝ වශයෙන් දශම ස්ථාන සහිතව සංඛ්‍යා ටිකක් ටයිප් කරලා තියෙනවා නම් මේක ඔබට කැමති විදිහට දශම සංඛ්‍යාවක් හෝ නැත්නම් පූර්ණ සංඛ්‍යාවක් වශයෙන් හදා ගන්න පුළුවන්. ඔබට කරන්න තියෙන්නේ සමාන ලකුණු ටයිප් කරලා TRUNC Trunc කියලා ටයිප් කරනවා. ඊට පස්සේ වරහණකින් ආරම්භ කරනවා. දාලා සෙල් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ කමාවක් ලකුණු කරලා ඊට පස්සේ ඔබට දශම ස්ථාන දෙකක් අවශ්‍ය නම් දෙක ටයිප් කරලා වරහණකින් වහලා එන්ටර් කරපුවාම ඔබට මේක වැටෙනවා. මේ ආකාරයට ඒක කොපි කරගන්න පුළුවන්. ඔබට පුළුවන් ඊට පස්සේ මෙතනට ගිහිල්ලා දශම සංඛ්‍යා හතරක් අවශ්‍ය නම් 4 කියලා මෙතන ටයිප් කරලා එන්ටර් කරපුවාම ඔබට වැටෙනවා මෙතන දශම ස්ථාන 4ක් සහිතව සංඛ්‍යාව. ඔබට දශම සංඛ්‍යා අවශ්‍ය නොවේ නම් මෙතනට ගිහිල්ලා මේ කොටස අයින් කරලා එන්ටර් කරපුවාම පූර්ණ සංඛ්‍යාව 85යි කියලා වැටෙනවා. කොපි කරගන්න පුළුවන් මේ ආකාරයකට.